සුබ දවසක් කියලා පිළිගන්නවා මේ වීඩියෝ එක බලනවා මගේ YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අපි Raspberry Pi computer එක purchase කරන්න යද්දි ඊට අමතරව purchase කරන්න ඕන දේවල් මොනවද සහ ඒ ඇයි කියන එක සම්බන්ධව. දැනට මාකට් එකේ තියෙන latest version එක වෙන්නේ Raspberry Pi 4 model B කියන version එක. ඒකේ 1GB 2GB 4GB 8GB RAM versions බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් කට්ටිය recommend කරන්නේ minimum 4GB වත් RAM එකක් තියෙන board එක purchase කරන්න කියලා. මොකද අපිට performance පැත්තට ලොකු support එකක් RAM ගන්න පුළුවන් වෙන හින්දා. ඊට අමතරව තව purchase කරන්න ඕන එක දෙයක් තමයි Raspberry Pi original power supply එක. මොකද Raspberry Pi කියන්නේ ගොඩක් power hungry board එකක්. ඒකට මේ Raspberry Pi original adapter එකේ 5.1 volt 3A output එකක් මේ adapter එකෙන් ගන්න පුළුවන්. ඒකින්ද ගොඩක් කට්ටිය recommend කරනවා original power supply එක use කරන්න පුළුවන් නම් board එක long term ගොඩක් use කරන්න පුළුවන් වෙයි කියලා. ඊට අමතරව protective case එකක් අනිවාර්යෙන් use කරන්න ඕනේ. මොකද අපි projects කරද්දී board එක අපේ අතින් වැටලා board එක damage වෙන්න පුළුවන්. ඒත් මේ වගේ casing එකක් තුල board එක අපි insert කරලා use කරද්දී වැටුණත් වැටෙන case එක ඇතුළේ board එකට ලොකු damage එකක් එන්නේ නැහැ. ඒ නිසා protective case එකක් අනිවාර්යෙන් use කරන්න පුළුවන් නම් ඒකත් හොඳයි board එක protection එකට. ඊට අමතරව අපිට visual output එකක් ගන්න ඕන Raspberry Pi 2 monitor එකකට අනිවාර්යෙන් අපිට micro HDMI to HDMI cable එකක් ඕන. මොකද Raspberry Pi එකේ තියෙන්නේ micro HDMI ports දෙකක්. ඒතර අනිවාර්යෙන් micro HDMI to HDMI cable එකක් ඕන වෙනවා අපිට visual output එකක් වෙන monitor එකකට ගන්න ඕන. ඊට අමතරව අපිට SD card එකක් ඕන වෙනවා. මොකද Raspberry Pi එකට අපි operating system එකක් දාන්න ඕනේ. අපි laptop එකේ hard disk එකට operating system එකක් දානවා වගේ තමයි මේකේ SD card එකට අපි operating system එක දාලා SD card එක තමයි insert කරන්නේ. ඊට අමතරව තව ගන්න ඕන එක දෙයක් තමයි මේ 40 pin GPIO breakout board කියන එක. මේ breakout board එක කරන්නේ මේ cable එකක් තියෙනවා 40 pin cable එකක්. ඒතර අපිට directly GPIO pins වලට මේ cable එක plug කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට breakout board එක තු ගන්න පුළුවන් breadboard එකකට. එතකොට plug in plug out කරන්නේ ඔක්කොම breadboard එක through කරන්නේ අපේ GPIO pins වලට හැම ලොකු හානියක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි නිතරම ගලවනට ගහනකොට female ජම්පර්ස් ඒ පින්ස් වලට ඒ පින්ස් ඇද වෙන්න පුළුවන්, පින්ස් කැඩෙන්න පුළුවන්, නැවෙන්න පුළුවන්. ඒක හින්දා මේ වගේ 40 pin GPIO breakout board එකක් කරන්න use කරන ගොඩක් කට්ටිය recommend කරා. එහෙනම් මමත් මේ 40 pin GPIO breakout board එකක් use කරා. මට ගියපු සම්පූර්ණ total cost එක මම පහ description එකේ දාන්නම්. අපි දැන් මේ purchase කරපු items ටික බලමු. දැන් මේ ඇවිල්ලා තියෙන වීඩියෝ එකේ ෆයිනල් සෙෂන් එකට. මට මේ වීඩියෝ එකේ mainly information එකක් share කරන්න ඕනේ project වලට කවුරු Raspberry Pi ගන්න ඉන්නවා නම් ඊට අමතරව මේ දේවලුත් ගන්න කියලා. මොකද initially මටත් idea එකක් තියුන්නේ නැහැ මොනවද purchase කරන්න ඕනේ කියලා. මම දන්නේ කීප දෙනෙක්ට කතා කරලා තමයි purchase කරන්න ඕන මොකද කියලා confirm කරගත්තේ. ඒ ටික තමයි මම purchase කරලා වලට වීඩියෝ එකක් අරන් ආවේ. මම හිතනවා අලුතෙන් project එකක් පටන් ගන්න කෙනෙක්ට මේක useful වෙයි කියලා. ඊට අමතරව මේ channel එකේ Raspberry Pi related projects, Node MCU related projects, Arduino related projects, සහ IoT related පැත්තට අදාළ projects ගොඩක් ඉස්සරහට list කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒවට interested කවුරු ඉන්නවා නම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඔයගලට share කරන්න මේ වගේ IoT related පිළිබඳ interested කවුරු ඉන්නවා නම්
ඔයාට ප්‍රශ්න තියෙනම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ප්‍රශ්න දාන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරන්න. ඊට අමතරව තව මොහොත දැනගන්න දෙයක් තියෙනවා මගේ ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා tiwangwitholt@gmail.com එකට මේල් එකක් දාන්න. එහෙනම් ළඟදී මලුත් වීඩියෝ එක හම්බ වෙනකම් අදට මම සමු ගන්නවා. ජය වේවා.